ඔන්න එහෙනම් අදත් හැමෝම පිළිගන්නවා මගේ SL Joyler YouTube channel එකට. අද මං ගෙනල්ලා තියෙන්නේ YouTube short එකක්. මේක දවස් 52ක මගේ අස්වැන්න කොහොමද කියලා පෙන්වන්න අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් ගස්වල මාළු මිරිස් කරල් 8ක් 10ක් වගේ කඩා ගන්න පුළුවන් තත්ත්වයකට හැදිලා තියෙනවා. ඉතින් මාළු මිරිස් කරල් 10ක් කියන්නේ ග්‍රෑම් 350ක් විතර වගේ, 350ක් 400ක් අතර වගේ එක ගහකින්. ඉතින් මේ දවස්වල නම් ගාන ටිකක් අඩුයි. අද යන මාකට් එකේ ගාන තමයි රුපියල් 300ත් 400ත් අතර වගේ. ඉතින් ගිය සතියේ 1300ට විතර වගේ ගිහිල්ලා තිබුණා. ඉතින් මම තව දවස් දෙකකින් විතර වගේ මාළු මිරිස් කඩලා විකුණන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතන්නේ රුපියල් 500කට විතර වගේ දෙන්න පුළුවන් මට කිලෝ එකක්. තව දවස් දෙකකින් විතර වගේ මොකද ටිකක් ප්‍රයිස් එක අප් වෙනවා වගේ පේනවා. ඉතින් බලන්න කොච්චර ලස්සනට හැදිලා තියෙනවද කියලා. ලස්සනට තියෙනවා මාළු මිරිස් ගස් 1080ක් තියෙනවා මෙතන. වර්ග අඩි 4500ක 4200ක විතර වගේ තමයි මාළු මිරිස් ගස් දාලා තියෙන්නේ. ඉතින් මම තව අප්ඩේට් අරගෙන එන්නම්. බලන හැමෝටම බොහොම ස්තුතියි. තව අප්ඩේට් බලාපොරොත්තු වෙන්න. Thank you.